ආයුබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ මයිලෝ පැකට් 3කින් බ්‍රවුනිස් එකක් හදාගන්නේ කොහොමද කියලා. මේකට අවන් ඕන වෙන්නේ නැහැ. බීටර් ඕන වෙන්නේත් නැහැ. ජෙලටින්, කෝන් ෆ්ලවර් මේ මුකුත් ඕන වෙන්නේ හරිම ලේසියෙන් හරිම රසට අපිට මේ බ්‍රවුනි එක හදාගන්න පුළුවන්. මේ මයිලෝ බ්‍රවුනි එක හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි හදලා බලමු නේද? මම අද මෙතන මයිලෝ පැකට් 3ක් අරගෙන තියෙනවා. පාන් පිටි කෝප්ප එකකුයි රතු සීනි කෝප්ප 3 කාලකුයි අරගෙන තියෙනවා. බටර් හරි මාගරින් හරි කෝප්ප භාගයක් ඕන වෙනවා. ග්‍රෑම් විදිහට ගත්තොත් ග්‍රෑම් 68ක් තියෙනවා. ඒ වගේම බිත්තර දෙකකුත් ඕන වෙනවා. කජු ටිකකුයි චොක්ලට් චිප්ස් ටිකකුයි අරගෙන තියෙනවා. මේ දේවල් අවශ්‍යම නැහැ. ඔයාලා ළඟ තියෙනවා නම් දාගන්න. තව ලුණු කුඩු තේ හැඳි කාලකුත් අරගෙන තියෙනවා. ඒ වගේම ට්‍රේ එකකට බේකින් පේපර් එකක් දාලා බටර් ටිකක් ගාලා ලෑස්ති කරගෙන තියාගන්න. මුලින්ම භාජනයක් ලිපේ තියලා බටර් දාගන්නවා. ලිපේ ගින්දර අඩුම කරලා තියාගන්න. දැන් මේ බටර් ටික අපි දිය කරගමු. දැන් මේ ගානට බටර් ටික හොඳට දිය වුණාට පස්සේ සීනි ටික එකතු කරගන්නවා. දැන් අපි මේ ටික හොඳට කලවම් කරගමු. ලිපේ ගින්දර වැඩි කරගන්න එපා. අඩුම මට්ටමේ තියාගෙන තමයි අපි මේක හදාගන්න ඕන. මේ විදිහට සීනි ටික දිය වුණාට පස්සේ මයිලෝ පැකට් 3 එකතු කරගමු. දැන් මේක හොඳට ආයෙත් කලවම් කරගමු. මේ බලන්න. දැන් මයිලෝ එක දිය වෙලා ක්‍රීම් එකක් ගන්නට හැදිලා. දැන් අපි මේක ලිපෙන් අයින් කරගමු. ඊළඟට අපි බිත්තර දෙක ගසා ගන්න ඕන. දැන් ලුණු තේ හැඳි කාලා දාගන්නවා. ආයෙත් හොඳට ගසා ගන්නවා. ඊළඟට කලින් හදාගත්ත චොක්ලට් මිශ්‍රණයට බිත්තර ටික එකතු කරගෙන කලවම් කරගමු. ඔයාලගේ චොක්ලට් මිශ්‍රණය ඝන වෙලා තිබුණොත් චුට්ටක් ලිපේ තියලා දිය කරලා ගන්න. ගොඩාක් රස්නේ තියෙද්දි බිත්තර ටික එකතු කරගන්න එපා. ලා රස්නයක් තියෙනකොට බිත්තර ටික එකතු කරගන්න. දැන් ලිපේ ගින්දර හොඳටම අඩු කරගෙන කලවම් කරගන්න. නැත්තම් බිත්තර ටික තැම්බෙයි.
මේ ගානට හොඳින් දිය වුණාට පස්සේ පාන් පිටි එකතු කරගමු. දැන් මේක හොඳට කලවම් කරගමු. මේ බලන්න දැන් ක්‍රීම් එකක් වගේ ඇවිල්ලා තියෙනවා. මේ වෙලාවේ මම චොක්ලට් චිප්ස් එකතු කරගන්නවා. කජු ටිකත් එකතු කරගන්නවා. දැන් මේක ඝන වෙනකන් හොඳට ඇඳි ගා ගන්න ඕන. ඔයාලට කජු චොක්ලට් චිප්ස් ඕනෙම නෑ. තියෙනවා නම් දාගන්න. චොක්ලට් චිප්ස් වෙනුවට චොක්ලට් කෑලි ටිකක් පොඩියට කපලා දාගන්නත් පුළුවන්. කජු වෙනුවට රට කජු ටිකක් පොඩියට කපලා දාගන්නත් පුළුවන්. මේ බලන්න දැන් මේ මිශ්‍රණය ඝන වේගෙන එනවා. මේ විදිහට එක ගුලියකට ආවට පස්සේ පදම හරි. දැන් අපි මේක ට්‍රේකට දාගමු. ඊළඟට අපි මේ ටික ගානට තුනී කරගමු. දැන් මේ විදිහට උඩින් කජු ටිකක් දාගෙන පොඩ්ඩක් තද කරගන්නවා. දැන් ඔයාලා මේ මයිලෝ බ්‍රවුනි එක පැයක් විතර ෆ්‍රිජ් එකේ යට කොටසේ තියලා කැමති හැඩයකට කෑලි කපලා කෑමට ගන්න. ඔයාලා වැඩි වෙලාවක් ෆ්‍රිජ් එකේ තියාගෙන බ්‍රවුනි එක හයි වෙලා වගේ වැඩි කියලා හිතෙනවා නම් ටික වෙලාවක් ෆ්‍රිජ් එකෙන් එළියට අරගෙන තියාගන්න. එතකොට ගානට හරියනවා. මේ තියෙන්නේ අද මම හදාගත්ත මයිලෝ බ්‍රවුනිස් ටික. මේක හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.